Hai Bon, Mama Sena di Guru G, Aragalaya Jati Kebiapare sama Kendom Karu. Muli kuasain ma apa madu di sagian silu di nata mata mas suci antara nama me hadis danun di mak kita teh apa ya ke sambandin wicca ke sambandin. Ada apa madu sakaccha pevetri mata dal mukia hetu agba wata patuna apa yang kesi digu ni hendia wakin passe. Apa bim kata sangwidan ya bim sindu kerami nindala. Apa tirane kara Madhya diri, am kesi karena awak prakasha kali itu bawa, ikat tamai, Wickremasinghe visin memuhote, itama upaya margi kawa, karena waya hitamin, am kesi mardana yantronya kuhu kriyatma karmini nama memuhote, digin digatama kuhu baleta patwi me sita, me mardana ya kriyatma kiri maharaha Wickremasinghe utsaha karena wa. Aranggalai muli ke paramartyan ta dalaw aranggalah karuan bisin tabasiti apeksha we dichana tiya wenas karan. Kini aranggalah karuan ge awadaneya mardaneya kerehi yomukiri maharaha aranggalaya tulah aranggalah karuan apeksha kala aranggalai dichana tiya aranggalai apeksha wan pilih bandaw medihatwi masamband ekreakari tuya wenas karamin ape dichana tiya wenas karan. Tapi Wickremasinghe tapi kaya nama, kisi sed, aranggalaya tulah, pewati, padak aramunu sah disanatiya, Venus kiri mata, Wickremasinghe tapi hakiya waklebeni ne, Wickremasinghe ke, me mardana sah, mardana sandarshana valin. Anit karena tamai, Wickremasinghe utsaha karna me, mohoti aranggalaya tapi sahaya dun, wiyapari kyan sah. Madhyama paantikayan biyaveddavima haraha arangalaya saha janathawa athara tibicha sambandhatawaya bindadamana. Itama sarala kiwohot me mohota dakwa apata upakara kala rijuwa saha wakrawa apata upakara kala vyaparikayan vyaparika novana anekut parshava rijuwa saha wakrawa biyaveddavin innawa. Ekena yamheyakin බන්ධනාගාරයට උසාවියට අපිව බැලීමට හෝ පැමිණි අම්මයෙක් ඉන්නවා නම් ඒ සියලු දෙනාගේම නිවෙස් වලට ව්‍යාපාර ස්ථාන වලට රාජ්‍ය බුද්ධ්‍යංශ මේ මොහොතේ යවමින් ඉන්නවා. ඒ හරහා වික්‍රමසිංහ උත්සාහ කරනවා සහ වික්‍රමසිංහගේ ආණ්ඩුව උත්සාහ කරනවා අරංගල කරුවන් සහ අරංගල කරුවන්ට සහාය දෙන පාර්ශව බියවැද්ද වීමට. එනිසා වික්‍රමසිංහට කියනවා තමුන් නැහැගේ මේ ඉතාම මුග්ධ ක්‍රියාවලිය සම්බන්ධයෙන් අපි ඉතාම හොඳින් දැනුවත්. ඒ නිසා මර්ධනය හරහා අරගලයේ දිශානතිය වෙනස් කරන්න තමුන් නැහැට බෑ කියන කාරණය මූලික වශයෙන් අපි අවධානයට ලක් කරනවා. සහ මේ වෙද්දී වික්‍රමසිංහ ඉතාම අපූර්ව ක්‍රියාවලින් ගණනාවක් පාවිච්චි කරන එක තමයි මේ වෙද්දී අරගල කරුවන් සඳහා බ්‍රෝකර් කාර්යයේ දෙන පුද්ගලයෝ අරගල කරුවන් හමු වෙමින් ඉන්නවා. එතකොට ඉතාම ඉහළ ලන්සු වලට ඍජු සහ වක්‍ර යෝජනා මේ මොහොතේ අරගල කරුවන් කරා එනවා. විවිධ වූ යෝජනා විදේශගත වීම වෙන්න පුළුවන්, විශාල මුදල් ලන්සු වෙන්න පුළුවන්. එවැනි විවිධ යෝජනා මේ වෙද්දී අරගල කරුවන් වෙත වික්‍රමසිංහ සහ ඔහුට සම්බන්ධිත බ්‍රෝකර් වරුන් විසින් රැගෙන එමින් ඉන්නවා. Epili bandawat, apita mau boden ninna apita mau sabinya ane kayak kena karanya Wickremasinghe tulu memaranggal ya mardane kiri mata peksha we ninna sialu yalpenagiya bankolot desa panle wea parawala apita mau karuna aben kila sitno. Anit karanya tamai memohon apita mau ektra wajar deng memohon de Wickremasinghe poddak suksham welati ya nawa kalinta wada nauya aranggal la mardana madili memohon de kreatmak karno. Ekornisa apitnya kian nanti, apa nyati ekhari, mitre ekhari kamek naya, beradilah hari behettika karna apa ginu makan salli dana, mana ganek karuna kalla, khalin danuat kalla, evade karna, muka deh hetuwa, Wickremasinghe ta memohte beri kamek naya, mudal kutti, minisunge ginu mula ter dala, me aranggalai, disha nanti evanas karna saha, carita gatna kriya walin kriyatmaka karna, ekornisa itu ama abadarnin me maju saga ni diri apa ya kibutui, Wickremasinghe. Dewana tunwana adiare mardana yantranayak me mohote kriyaatmak karamin innawa. Anek karane tamai
වික්‍රමසිංහ මේ මොහොතේ තමන්ගේ විශේෂම කාරණය සයිබර් කාම හමුදාවක් මේ මොහොතේ ක්‍රියාත්මක කරලා තියෙන්නේ. අන්තර්ජාල සයිබර් කාම හමුදාවක් මූණුපොත් ඇතුලේ WhatsApp ඇතුලේ ක්‍රියාත්මක කරලා තියෙන වික්‍රමසිංහ විවිධ වූ කාම කතිකාවන්ට ඒ අය මේ මොහොතේ ප්‍රවේශ වෙමින් ඉන්නවා අරගල කරුව මර්ධනය කරන්න. ඒක නිසා වික්‍රමසිංහට කියනවා කාම තන්ත්‍රය තමුසේ දන්නව ඇති. හැබැයි ඒ තන්ත්‍රය අපිත් හොඳට දන්නවා සයිබර් කාම ක්‍රියාවන් අපි මොන වගේද කියලා දන්නවා. අපි කාම විරෝධී ඉන්නන් නෙමෙයි හැබැයි බොරුවට ඔයගේ මුග්ධ ක්‍රියාවලීන් හරහා අරංගලය මර්ධනය කරන්න උත්සාහ කරන්න එපා. අනෙක් කාරණය අරංගල කරුවන්ගේ චරිත ඝාතනය කිරීමට අදාළ වෙනත් විවිධ වූ චෝදනාවන් ගොනු කිරීමට සහ ප්‍රචලිත කිරීමට මේ වෙද්දී වික්‍රමසිංහගේ විවිධ බද්බලයන් කටයුතු කරමින් ඉන්නවා. සහ අරංගල කරුවන් අතර පවතින සමගිය විඳ දැමීමට දැන් මොකද ගාලු මෝදර භෞතික පරිශ්‍රය අහිමි වීමත් සමග එක්තරා විදිහකට ගාලු මෝදර අරංගලය තුල සිටි බහුපාර්ශවික අරංගල කරුවන්ට සිද්ධ වුණා වෙනත් ස්ථානවල සිට හුදකලාව තනි තනිව තමන්ගේ අරංගලය ක්‍රියාත්මක කරන්න. අපි දන්නවා ගාලු මෝදර අරංගලය බහුපාර්ශවික අරංගලයක්. බහු න්‍යායික කණ්ඩායම් මැදිහත් වෙච්ච අරංගලයක්. ඒක සිංහල දෙමළ මුස්ලිම් බර්ගර් මැලේ විතරක් නෙවෙයි. ඒක සියලු ප්‍රාදේශිකයන් නියෝජනය වෙච්ච බහු න්‍යායික මතවාදවල පුද්ගල කණ්ඩායම් නියෝජනය වෙච්ච බහු සංවිධාන නියෝජනය වෙච්ච අරගලයක්. මේ මොහොතේ වික්‍රමසිංහ උත්සාහ කරනවා භෞතිකව ගාලු මෝදර භූමිය අහිමි කිරීමෙන් පස්සේ තැන තැනට විසිරී ගිය අරගල කරුවන් බෙදා වෙන් කරන්න සහ විරසක කරන්න. අපි වික්‍රමසිංහට කියනවා ඒ පිළිබඳවත් අපි ඊටාම සවිඥානිකයි. අපි අවබෝධයෙන් ඉන්නේ. තවත් කාරණයක් වික්‍රමසිංහ විසින් මාධ්‍ය තුලට නිලාවරණය කරමින් සිදු කළා වූ මර්ධන යාන්ත්‍රණයන් සහ එසේ නොකළා වූ මර්ධන යාන්ත්‍රණයන් කියලා කොටස් දෙකක් තියෙනවා. දෙකෙන් මේ මොහොතේ අපි කතා කරනවා ඒ එක් කොටසක් ගැන. ඒ තමයි වසන්ත සහෝදරයා සහ ඒ භික්ෂුන් වහන්සේ මේ වෙද්දී සිරගත කරලා මාස දෙකකටත් වඩා වැඩි කාලයක් ගත වෙලා තියෙනවා. අදවන තුරුත් නිසි චෝදනා ගොනු කරගන්න ශ්‍රී ලංකා පොලිසියට මම හිතන්නේ බැරි වෙලා තියෙනවා. අපි කියනවා ඒ තරුණ සහෝදරයන්ව මුදා හරින්න. මේ අරගලයේ ඓන්ද්‍රිය මැදිහත් වීමක් කළා වූ ඕනෑම පාර්ශවයක් ඉන්නවා නම් අපි ඒ පාර්ශවයන් වෙනුවෙන් අත්‍යන්තයෙන් මැදිහත් වෙනවා, පෙනී දෙනවා. අපි කියනවා ඒ නිසා වසන්ත සහෝදරයාව සහ ඒ භික්ෂූන් වහන්සේව මේ මොහොතේ මුදා හරින්න. මොකද හේතුව ඒ සහෝදරවරුන්ට විරුද්ධව මාස දෙකක් යනතුරු වික්‍රමසිංහගේ පොලිසියට බැරි වුණා නම් චෝදනා ගොනු කරගන්න තවදුරටත් කාලකන්ණි ලෙස අනවරතව ඒ සහෝදරයන් සිරගත කර සිටීම ඉතාම මුග්ධ ක්‍රියාවක්. මුග්ධ ක්‍රියාවක්. ඒ නිසා අපි කියනවා වසන්ත සහෝදරයා වෙනුවෙන් සහ අරංගලය තුළ පීඩාවටපත්තුන් මාධ්‍ය තුල දුටු නුදුටු සියලු සහෝදරයන් වෙනුවෙන් සහෝදරියන් වෙනුවෙන් අපි පෙනී දෙනවා අනවරතව අකණ්ඩව. ඒක නිසා වික්‍රමසිංහ හිතනවා නම් ගාලු මුවදොරින් මේ අරංගලය ඉවත් කළ නිසා මේ අරංගලයේ සාමූහිකත්වය බිඳ වැටලා තියෙනවා කියලා නැහැ. වික්‍රමසිංහ මහත්තයා දැනගන්න ඕනේ මේ හරහා විශල් සංවිධාන සංඛ්‍යාවක් බිහි වුණා. ඔවුන් අතර අන්තර් සම්බන්ධතා සහිතයි, කතිකාවන් සහිතයි. ඒ නිසා වික්‍රමසිංහට ලෑස්ති වෙන්න වෙනවා තමන් මේ එක්රැස් කරගන්නා වූ ලකුණු ජූලි 9 වෙනිදාවකට එහා ගිය විසල් ජන සුනාමියකට මුහුණ දෙන්න. ඒක නිසා සයිබර් කාම පාදක මර්ධන හමුදා යාන්ත්‍රණ ක්‍රියාත්මක කරලා මූල්‍ය පාදක චෝදනා ගොනු කරන්න උත්සාහ කරලා විවිධ චරිත ඝාතන ක්‍රියාවලීන් කරන්න උත්සාහ කරලා වික්‍රමසිංහ හිතාගෙන ඉන්නවා නම් මේ අරගලය මර්ධනය කරන්න වික්‍රමසිංහට අපි කියනවා අපි ඉතාම සවිඥානිකයි තමුන්හේගේ මර්ධන යාන්ත්‍රණය පිළිබඳව. ඒ නිසා එපරිද්දෙන් මේ අරගලය මර්ධනය කරන්න බෑ. නිරන්තරයෙන් අරගලය ජාතික ව්‍යාපාරය මාධ්‍ය හමුවට සම්මුඛ නොවුනාට අපේ අරගලය සමග සජීවීව ඓන්ද්‍රියව ජීවත් වන බව අපි කියනවා සහ අරගලයට අදාළව මර්ධනයට පාත්‍ර වන ඕනෑම පාර්ශවයක් වෙනුවෙන් කොන්දේසි විරහිතව අපි පෙනී සිටන බවත් අපි කියනවා සහ
අරංගලයට අදාළ පාදක අරමුණු සහ අරංගලයේ දිශානතිය කිසි ලෙසකින් වෙනස් කිරීමට වික්‍රමසිංහගේ බත්බැල හමුදාවන්ට සහ මර්ධන යාන්ත්‍රණයට නොහැකි බව අපි කියනවා. එසේනම් අරංගලයට ජය වේවා, අරංගලයට ජය වේවා, අරංගලයේ සාමූහිකත්වයට ජය වේවා.